ඔගොල්ලෝ ඊට වැඩක් ගා ගන්නවා ගන්නේ. අපි නාංගිට දැන් මෙහෙන්දි එකක් දාන්න යන්නේ. යා මෙහෙන්දි එකක් ඉල්ලලා ඉල්ලලා අඬනවා අයියේ. ඔයගොල්ලන්ට මතකද මං කිව්වා මං සුදු පාට එකක් ඕඩර් කරා. පොඩි. ඉස්කෝලේ යනකොට මකන් යනවා ඈ. සත් ගන්න ඉස්කෝලේ වෙලා යනවා. බොරු. එන්න පා මිනිස්සු. හරියට කපලා. ගයිස් පොඩ්ඩක් මගේ පුටුව ගයිස්. Hello guys. Hello guys. හිටපන්කො වැදගත් විදියට. Hello guys, welcome back to my YouTube channel. ඉතින් කොහොමද? මං ආවා අදත් ඔන්න මට අලියකින් බඩු වගේක් ඇවිල්ලා තිනවා. ඉතින් මං අද මේක ඔයාලත් එක්ක අන්බොක්ස් කරන්න යන්නේ. අද අපිත් එක්ක මේ අමුත් ගොඩක් බඩු වෙන හින්දා ඉතින් ගොඩක් බඩු වෙන හින්දා අන්බොක්සින් වීඩියෝ ටික එනවා. හරිද? මේක බලමු. මේක බලමු. වඩ බලනෝනේ. හරි. බලමු. මොකද්ද දන්නවද? මාලය. මම මේක ඕඩර් කරා. හරිද? මේක එච්චර ගාණක් නෑ. මේක 165ක් හරි එහෙම තමයි උනේ. ඒක ලස්සන පොඩි නැද්ද? ඒකයි බෙල්ල ගන්නට වගේ දෙන එකක් දාලා බලමු. නෑ තියෙනවා. පිස්සෙක් කොයිද? දාමනඩ වුණා තමයි. නෑ බා. දෙස්සෙක් වේදා. මාව මරන්න යන්නේ. ඔගොල්ලෝ ඊට වැඩක් ගා ගන්නවා ගන්නේ. මරියෝ ගොතන එච්චර නෑනේ. නෑ තියෙනවා මේ කොණ්ඩේ දෙපැත්ත දාගෙන. ගාලා. හරි ඔන්න මේ තියෙනවා මාලේ. මේක ලස්සනයි. හරිද? අර දැන් කාලේ දානවනේ. මේක නම් ලොකු එකක් වගේ. මේක මේ හැබැයි මේ තඩි නියපොතු තියෙන එකට තමයි මේක හරියන්නේ. අපි මෙයාට දාමු. මෙයාට හැව තඩි නියපොතු. හරිද? තඩි නියපොතු දිග නියපොතු. ඔයාගේ නියපොතු කොටයි කියලා මම ඔයාගේ නියපොතු පොඩි ළමයි. පොඩි නෙමෙයි කොටයි. මේකටත් වඩා මගේ නියපොතු මගේ අත පොඩි. සෝරි පොඩි. ඊග ලස්සනයි ඉතින්. සුදුවේ කලවුද? අපි සුදුවේ කලවන්න යන්නේ guys. guys what up guys? guys what up මගේ පුටුව guys. cool no. ඒකත් කොටයි බා. ඉන්නකො මට අයිඩියා එකක් ආවා. දෙක බලන්න හරි. ද වැඩියෙන් කපනවා ලස්සනයි ළමයි එක. තෙන්නු ලස්සනයි කියපන්. පෙන්නපන් මිනිස්සු. හරියට කපලා ඒක හැබැයි මේ හරියට කපන්න ඕන මේ ලස්සනයි එක මේ. මේක නම් මම හිතල්මුව
මේක නම් බෑග් කවර් එකක්. කද්දි කියලා. ඔයගොල්ලන්ට මතකද මං කිව්වා මං සුදු පාට එකක් ඕඩර් කරා. ඒක පොඩි. ඒක පොඩිද? තිරා. ඊ පොඩිද? ඔක මීන පොඩ්ඩක් බලන්න. ළමයි හරි මේ ශෝක ජනක දෙයක් වෙලා තියෙන්නේ. මේක පොඩි. මං දැන් බැලුවා මේ ඒගොල්ලොන්ගේ වැරද්දක්ද කියලා. ඒගොල්ලොන්ගේ වැරද්දක් නෙමෙයි මගේ වැරද්දක්. මම දාලා තියෙන්නේ x එක දාලා තියෙන්නේ. x max නේ මං ගාව තියෙන්නේ. ඒ හින්දා මේක පොඩි. කරන්න දෙයක් නැහැ. දැන් මං ගිහිල්ලා අපි හෙට ගිහිල්ලා ගමු x එකක්. එතකොට මේක දාගන්න පුළුවන් නැත අපරාදේ. මෙයාට x එකක් එකට අරන් දෙනවා මම මේක තියෙන්නේ. තියාගන්න පුතා. සබ එකක්. මේකට මම පෝච්චියකුත් ඕඩර් කරා. හරිද? පෝච්චිය නෑ ඇවිල්ලා. පෝච්චිය තිබ්බා නේද? තියෙනවනේ බොක්ස් එක වගේ. මේක මම පෝච්චියට චූටි එකක් මේ ඕඩර් කරේ. ඒක ලස්සනයි. මේක ඔක්කොලොම කරා. හරි. ලාස්ට් වන් බලමු. මේක අලි නෙවෙයි. මේක දරස්. මේක මම දන්නවා මොකද කියලා. දරස්සේ ගොඩක් ඕඩර් කරේ නෑනේ මම. දරස්සේ අයියා ඒ දරස්සේ අයියා වෙලත් කානේ ගොඩ කාලෙක ඉන්නේ. අයිද මේක කරන්නේ අලියගේ. ඇත්තද කිව්වා. ඇත්තද කිව්වද? මේකම වැක්ස් බීන් මගේ වැක්ස් බීන් ඉවර වෙලා. මේක ඕඩර් කරා. මේක නම් දරස්සේ මේකට ගියා 1000 ගාණක්. මම අලියගේ ඕඩර් කරා රුපියල් 300 ගාණට. මේ වගේ ලොකු එකක් ආවේ නැහැ චූටි එකක් ආවේ. ඒ හින්දා මම ඉතින් මේක ඕඩර් කරා. හරි. කොච්චර දවසක් යනවද? ඔක පුළුවන් මාසයක්. මාසෙකුත් නෙමෙයි මාස දෙක තුනක් කරලා. ඔයගොල්ලන්ට මතකද මේ මෙහෙන්දි එක? මතකයිද අතුස්සන? හරි දාතුස්සනානේ. දැන් අපි නාංගිට දැන් මෙහෙන්දි එකක් දාන්න යන්නේ. යා මෙහෙන්දි එකක් ඉල්ලලා අඬනවා අයියේ. බොරු ඇඩුවේ. නිදාගත්තෙත් නෑ රැට කෑවෙත් නෑ. දැන් ඊට මේ අපි තීරණය කරා මේක දාන්න. දැන් මේක දාන්න යන්නේ. හරි අපි දැන් මෙහාට දාමු. ඉස්කෝලේ යනකොට මකන් යනවා ඈ. ඕකේ දාවා. ඒක ඔබ බලන්න නැති වේදා වගේ එළිර වයි ගහයි. ඔව්. සද්ගන්න ඉස්කෝලේ ළමයි. බොරු. අද දාලා දීපා එකේ. ඉන්නවට උත්තා නෑ එන්නේ. ඒක අනිත් පැත්තට ගන්නේ ඔය කරන්නේ අයියෝ. නෑ ඒක අවුලක් නෑ එන්නකෝ අනේ. උඹ හිතන්නේ පංචියක් කියලා. මේ තියෙන. මුලේ නෑ අවුලක් නෑ ගයිස් මෙතේ. හරි ගයිස් දැන් ඕගොල්ලෝ මෙයාගේ ඉස්කෝලේ නම් බලන්න මෙයාගේ මේ අතේ මේක තියනවාද කියලා. එපානේ බොරු දත්තේ කුඩුවක් ගැව්වා. බොරු වනේ. මම මේක දාන්නේ ගොඩක් කාලයකට පස්සේ දැන් මේක දැම්මට. හරි එහෙනම් thank you වීඩියෝ කිරණකම් බැලුවට. එහෙනම් subscribe කරන්න අමතක කරන්න එපා. subscribe කරලා like කරලා යාළුවෝ අතර මේක share කරගන්න. bye. බයි. සබ්ස්ක්‍රයිබ් කරන්න පා. සබ් කරන්න. bye.